Yeah, hari. Good evening හැමෝටම. අපි අද කෝස් එකේ පළවෙනි දවසේ ස්ටාර්ට් කරන්න යන්නේ. මුලින්ම ස්තුතිවන්ත වෙනවා. අපිට විශ්වාස කරලා අපිත් එක්ක කෝස් එකට ජොයින් වුණා එකට. ඒ විශ්වාසයවෙන්න තියන්න මම බලාපොරොත්තු වෙනවා. මම කවුද කියලා දැන් දන්නවා. මම වැඩියෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ හින්දා කෝස් එක හරියට කරන්න. ගැටලුවක් තිබ්බොත් එහෙම අපේ WhatsApp නම්බර එක ඔයාලා දන්නවා. ඒකට මෙසේජ් එකක් දාන්න අපි පුළුවන් තරම් ඉක්මනට ඔයාලට ෆීඩ්බැක් එකක් දෙන්න ඔයාලට උත්තරයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. හරි. අද මම ෂෙයා කරන්නම් මුලින්ම දැන් ඉවරලා තියෙන ටොට් පැක් එක දැන් ඔයාලට හම්බෙලානේ තියෙන්නේ. ඒකේ වෙනම ඇති පේපර් එකක් ඒක දැන් ඕපන් කරන්න යන්න එපා. කෝස් එක ඉවර වෙලා දවස් 7 අන්තිම දවසේ මම මේක ටයිම් එකක් දෙනවා. ඒ වෙලාවට ඒක ඕපන් කරන්න. දැනට ඔයාලට හම්බෙලා තියෙන අනිත් ඒ පොතයි ඒ ඕන කරන ටේ අරගෙන වාඩි වෙන්න ගොඩක්ම හොඳයි මේක ලැප්ටොප් එකක් හරි ඩෙස්ක්ටොප් එකක් හරි ඔයා යූස් කරනවා නම් මොබයිල් ෆෝන් එක නැතුව මොකද අද නෙමෙයි අද ඕනේ මෙහාට මොබයිල් ෆෝන් එක වලට කිසි ප්‍රශ්නයක් නැහැ ප්‍රැක්ටිකල් කරන දවසක් තියෙනවා මම ඊට කලින් දවසේ කියන්නම් එතකොට ප්‍රැක්ටිකල් එකත් ඒ ගමන්ම ඔයාලට කරගන්න පුළුවන් නැත්නම් මොබයිල් එකෙන් බලාගෙන ඩෙස්ක්ටොප් එකක් හරි කම්පියුටර් එකේ හරි කරත් ප්‍රශ්නයක් නැහැ කොහොම හරි ඔයාලට හොඳ විදිහකට කරන්න අද අවුලක් නැහැ අද මූත් ප්‍රැක්ටිකල් යන්නේ අද පළවෙනි දවසේ පස්වෙනි දවසේ මම ඔයාලට කියන්නම් ඒකට කලින් දවසේ කොහොමද කරන්න ඕනේ කියන එක හරි එහෙනම් අද අපි සෙෂන් එක මුලින් පටන් ගමු වැඩි කතා වුන්නේ නැහැ හරි මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම් හරි ස්ක්‍රීන් එක දැන් ඔයාලට පේනවා ඇති අද අපි සෝෂල් මීඩියා මාකටිං ගැන පළවෙනි සෙෂන් එක අපි මෙන්න මේ විදිහට පටන් ගන්නවා මුලින්ම වෙල්කම් කියලා නැවතත් පිළිගන්නවා සෝෂල් මීඩියා මාකටිං කැම්ප් එකට දවස් 7 මම කවිදු චාමින්ද හරි අද අපි කතා කරන්නේ what is digital and social කියන එක සම්බන්ධයෙන් පළවෙනි දවසේ අපි කතා කරන්නේ අපි ඉස්සල්ලාම සෝෂල් මීඩියා මාකටිං වල ඉගෙන ගන්න මේ කෝස් එකට ඇවිල්ලා තියෙන්නේ සෝෂල් මීඩියා මාකටිං කියන්නේ ඩිජිටල් මාකටිං වල කොටසක් ඩිජිටල් මාකටිං කියන්නේ මාකටිං වල කොටසක් මේ විදිහට මාකටිං ඩෙෆිනිෂන් එක අපි මේක කටපාඩම් කරන්න අවශ්‍ය නැහැ මොකද මෙතන ප්‍රැක්ටිකල් නොලෙජ් එකක් ගන්න ඕන වෙලා තියෙන තියෙන නොලෙජ් එකක් නෙමෙයි තියෙන නොලෙජ් එකක් අරගෙන ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා නම් තව කෝස් එකක් ඔයාලා කරන්න කියන්නේ මගේ නෙමෙයි රෙපියුටඩ් ආයතනයකට යන්න ආයතන ගිලියලා රුපියල් 10000ට 15000ට කෝස් කරන තැනකට යන්න එපා පොඩි තැනකට නෙමෙයි එක්කෝ මම ගිහිල්ලා තියෙන යුනිවර්සිටි ඔෆ් කැලණිය ප්‍රෝග්‍රෑම් එක රෙකමන්ඩ් කරන්න පුළුවන් ඔයාලා මාකටිං ගැන මෙතනින් පස්සේ ඉගෙන ගන්න ඕන මම ඒක අන්තිම දවසේ කතා කරන්න කියලා මම මේ ප්‍රෝග්‍රෑම් එක කරනවා මම මේකෙදි මේ ප්‍රෝග්‍රෑම් එකේ ફોකස් කරන්නේ බිස්නස් එකකට සෝෂල් මීඩියා මාකටිං කොහොමද උදව් වෙන්නේ කියන එක මේක ලර්න් කරලා ඉවරලා ඔයාලට වින්ම ඩිජිටල් මාකටිං හරි සෝෂල් මීඩියා හරි කරන්න පටන් ගන්න ඉන්නවා නම් ඒකට බේසික් එක මෙතනින් ගන්න පුළුවන් එතනින් එහාට දේවල් ඔයාලට තනියම ස්ටඩි කරන්නත් පුළුවන් එහෙම නැත්නම් ඔයාලට ක්වොලිෆිකේෂන් එක ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එක හදාගන්න ඕන නම් කරන්න ඕන දේවලුත් මම අන්තිම දවසේ ඔයාලට කියන්න මේ තියෙන මාගේ ඩෙෆිනිෂන් එක මම මේක විස්තර කරන්න යන්නේ ඔයාලට Google කරලා ඉවරලා වුණත් බලන්න පුළුවන් හින්දා මම මේ මාගේ ඩෙෆිනිෂන් එක කියන්නේ මොකක්ද කියලා මම අකුරෙන් අකුර ඔයාලට කියලා දෙන්න යන්නේ මේක තියෙනවා ඔයාලට ඕනනම් Google කරලා ඉවරලා CIM ළඟ ඩෙෆිනිෂන් එක උනත් බලන්න පුළුවන් හරි CIM කියන්නේ Chartered Institute of Marketing එයාලා තමයි මාගේ ඩෙෆිනිෂන් එකේ මාකටිං වල තොරතුරු අප්ඩේට් කරන ආයතන විදිහට දින්නේ ඔයාලා දන්නවා DC ජනවාරි Chartered Institute of Marketing කියන එක හරි මේ තියෙන්නේ what is digital marketing මම කිව්ව විදිහටම social media marketing වල ෆවුන්ඩේෂන් එක ඒ කියන්නේ social media marketing හැදෙන්නේ digital marketing වල එක සබ් ටොපික් එකක් විදිහට ඒ කියන්නේ digital marketing උත් අපි චූටියට දෙයක් හරි දැනගන්න ඕනේ digital marketing කියන්නේ මොකක්ද කියන්නේ digital marketing is a simply in marketing application එකක් වගේ දෙයකින් marketing digitally කොහොමද මාකට් කරන්න කියන එක තමයි digital marketing වලදී උගන්වන්නේ හරි මේ තියෙන digital marketing වල කොටස් මම අර කිව්ව විදිහටම SEO video marketing mobile and tab RIO SEM search engine marketing
search engine optimization, search engine marketing, pay per click, content and social media marketing කියන්නේ digital marketing වල එක part එකක් විතරයි. What is social media? social media කියන්නේ මොකක්ද? social media කියන්නේ මොකක්ද කියනවා දැන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම කියන්නේ තියරි කරුණු ටික මම විචාර කරගෙන යන්න. මොකද තියරි නෙමේ ප්‍රැක්ටිකලුයි ඔයාලා බලාපොරොත්තු වෙන එළින්ම දන්නවා. ප්‍රැක්ටිකල් වලට එනකන් තියරි ගැන චූටි හරි දැනීමක් තියෙනවා නම් තමයි මේ සෙෂන් ටික කරන්නේ. අද සෙෂන් එක ගොඩාක් දිග වෙන්නේ නැහැ. ප්‍රැක්ටිකල් සෙෂන් එක තමයි අපි ගොඩක්ම දිග වෙන්නේ. මේ තියෙන්නේ social media marketing කියන්නේ මොකක්ද කියලා 2010 දී the definition social media marketing is a group of internet based applications that build on කියලා තියෙනවා. social media marketing කියන්නේ මොකක්ද කියන එක මම අර කිව්වා වගේම මේ වගේ theory knowledge එක ඔයාලට Google එකෙන් ගන්න පුළුවන්. මේ මම Google එකෙන් Google කරලා ගත්ත content එකක්. හරි. අපි digital marketing එහෙම නැත්නම් social media marketing ගැන ඉගෙන ගන්න කලින් අපි දැනගන්න ඕන ශ්‍රී ලංකාවේ digital media landscape එක කොයි වගේද කියලා. මොකද එතකොට අපිට අවබෝධයක් ගන්න පුළුවන් ලංකාවට කොහොමද digital marketing social media marketing කොහොමද උදව් වෙන්නේ කියන එක digitally world එක පිළිබඳ දැනීමක් තියෙන්න ඕනේ. කොයි වගේ target එකක් අපිට එතකොට ගන්න පුළුවන්ද? කොයි වගේ පිරිසක් අපිත් එක්ක engage කරගන්න පුළුවන්ද? කියන එක ගැන දැනගන්න අපිට මේ digital landscape එක අවශ්‍ය වෙනවා. digital landscape එක ගත්තොත් එහෙම ලංකාවේ population එක 2020 මේ testing 2020 වෙනකොට මිලියන 21.37ක ජනගහනයක් ඉන්නවා. එතනින් මොබයිල් කනෙක්ෂන්ස් තියෙනවා මිලියන 31.8යි බිඳුවක්. මම මේක ගැන කතා කරන්න මේ දේ කියලා. එතනිනුත් ඉන්ටර්නෙට් යූසර්ස්ලා ඉන්නේ මිලියන 10.10ක්. active social media users ලා ඉන්නවා මිලියන 7.7ක්. ඒකට population එකකින් 50ක් විතරම ඉන්ටර්නෙට් යූස් කරනවා කියලා ඔයාලට බැලු බැලමටම දැනගන්න පුළුවන්. ඒ වගේම දැන් මේ ට්‍රැක් වැඩි වෙලා තියෙන්නේ මොකද කොවිඩ් සිටුේෂන් එකත් එක්ක ගොඩක් ඔන්ලයින් এডুকেෂන් ඔන්ලයින් ප්ලැට්ෆෝම් වල ගොඩක් කට්ටිය මාරු වෙච්ච හින්දා ගොඩක් ඩිජිටලි ලංකාව එක පියවරක් හරි ඉස්සරහට යන්න ඇති කියලා මම හිතනවා. සිග්නල් ප්‍රශ්න නම් මොන ප්‍රශ්න තියෙන්න පුළුවන්. නමුත් ඉන්ටර්නෙට් යූසේජ් එක මෙතන තියෙන මේ 10.10ට වඩා අනිවාර්යයෙන්ම දැන් වෙද්දි වැඩි වෙනවා. දවසින් දවස මේක වැඩි වෙන එක විසක් අඩු වෙන්නේ නැහැ. ඒකට සමගාමීව සෝෂල් මීඩියාත් වැඩි වෙනවා. මෙන්න මෙතන ඔයාලට පේනවා මොබයිල් කනෙක්ෂන් ගාන වැඩි වෙලා තියෙනවා මිලියන 10ක් වැඩි. ඔයාලා මම ඇතුළු මෙතන ඉන්න හැමෝම අනිවාර්යයෙන්ම ඩුවල් සිම් තමයි පාවිච්චි කරන්නේ. ගොඩක් කට්ටිය දැන් එක සිම් එක විතර පාවිච්චි කරනවා අඩුයි. ඔයාම හිතලා බලන්න ඔයා ඔෆිස් එකක වැඩ කරනවා නම් අනිවාර්යෙන් ඔෆිස් එකෙන් ඔයාලට සිම් එකක් හම්බෙලා ඇති. බිස්නස් එකක් කරනවා වෙනම සිම් එකක් තියාගෙන ඇති. ඔයා පර්සනලි වැඩ ටික කරගන්නවා වෙනම සිම් එකක් තියාගෙන ඇති. ඔයාගේ පහසුවට. එතකොට ගොඩක් කට්ටිය ඩුවල් සිම් නෙමේ සමහරට සිම් තුනක් විතර පාවිච්චි කරනවා. ගොඩක් අය දැන් මෙතනත් ඕන තරම් ඔයාලගේ උදාහරණ ඇති. active social media users ලා ඉන්නවා 7.7 million 2020 වෙද්දී. දැන් මම කියවා වගේ අනිවාර්යෙන් වැඩි. මේ තමයි ඔයාගේ ටාගට් එක. ඔයා මොකක් හරි ප්‍රොඩක්ට් එකක් සෙල් කරනවා නම් ඔයාට ලංකාවේ සෙල් කරනවා නම් මිලියන 7.7කට ඔයාගේ ප්‍රොඩක්ට් එක සෙල් කරන්න පුළුවන් ඔයාට. ඒක තමයි the beauty of the social media. මේක මේ හරහා ඔයාට මිලියන 7.7ක පිරිසකට ඔයාගේ ප්‍රොඩක්ට් එක සෙල් කරන්න පුළුවන්. මෙතන ඔයා හිතන්නේ social media users fake account උත් තියෙනවනේ කියලා. fake account උත් තියෙනවා. මෙතනදි සාමාන්‍ය 125ක් fake account උත් ඇති. ඒවත් එක තමයි මොකද මේ ට්‍රැක්ස් ඇදිලා තියෙන්නේ මේ ලංකාවෙන් නෙමෙයි මේක digitally කරන දෙයක්. digital landscape එක හදන්නේ automatically ඒක හැදෙන දෙයක්. ඒක හින්දා මෙතන ඒ fake account උත් ඇති. ඒක වැඩ හිතන්න යන්න එපා. ඔයාලා අනිවාර්යෙන් මිලියන 7ක් විතර පිරිසකට ඔයාගේ ප්‍රොඩක්ට් එක digital sell කරන්න පුළුවන්. ඒක තමයි මේකේ ඔයාට හම් වෙන ප්‍රධානම benefit එක. මේක ඉගෙනගෙන ඔයාට හම් වෙන ප්‍රධාන benefit එක. අපි ඒක ඉස්සරහට කතා කරමු කොහොමද ඒ audience එක තෝරගන්නේ කියන එක. හරි.
මෙතනම හරි පොඩි පලින් ටක්ක පොඩි ටක්ස එකක් මම දෙන්නේ මේ විනාඩි දෙයක් මම ඉන්නම් මෙතන ඔයාලා බලන්න මෙතන ඇඩ්වර්ටයිස්මන්ට් කීයක් විතර වාට පේනවාද කියලා හරි මේ එක මේ ෆොටෝ එක ඇතුලේ ඇඩ්වර්ටයිසිං කරලා තියෙන විදි ඇඩ්වර්ටයිසිං බැනර්ස් වෙන්න පුළුවන් ටීවී වලින් ඒ LED බෝඩ්ස් වලින් කොච්චරක් දුරට වාට පේනවද එකපාරට බැලුවම මේ එක සිටි එකක ෆොටෝ එකක් තියෙන්නේ හරි මම විනාඩි දෙකක් විතර මම ඉන්නම් මම විනාඩි දෙකක් විතර දෙන්නම් ඔයාලා පොඩ්ඩක් බලන්න ඔයාලට කීයක් විතර පේනවද කියලා එන ගන්න ඔයා පොඩ්ඩක් තියාගෙන ඉන්න හරි ඒකම හිතන්න මේ මම වෙනම නෝට්ස් මූඩ් ලියාගන්න කියලා දෙන්නේ නැහැ මම ඉවරලා තියෙනවා පොතක් පොඩි ඒකේ ඔයාලා ලියාගන්න එකක් ලියාගන්න මේ ගමන්ම ඒ කියන්නේ තියරි මොන හරි දෙයක් ඔයාලට ඕන නම් ඒක ලියාගන්න ඉස්සරහට ඒක අනිවාර්යෙන්ම කියන්නේ ජීවිතයේ අනිවාර්යෙන්ම කොහරි තැනකදී ඔයා සෝෂල් මීඩියා එකත් ඉස්සරහට යද්දී ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් આવුත් ඒක ඕනේ වෙයි ප්‍රැක්ටිකල් විතරක් නෙමෙයි ප්‍රැක්ටිකල් කරද්දිත් ඒ අවශ්‍ය දේවල් තිබුණ ලියාගන්න මම ප්‍රැක්ටිකල් නම් වෙනම ටියුට් එකකුත් ඔයාලට ඉවලා තියෙනවා ඕනනම් මම ඒකත් හොඳට මතක් කිරීමක් කරා නෝට් එක මේක ලියාගන්න කියලා මම මුකුත් ලියන්න එහෙම මුකුත් කියන්නේ නැහැ හරි හරි මෙතන ගණන් කරගෙන ඉන්න ඕනේ මෙතන සෑහෙන්න තියෙන මම ගණන් කළේ නෑව දවසකට සාමාන්‍යයෙන් ඇවරේජ් ඇඩ්වර්ටයිසිං ඇඩ්වර්ටයිස්මන්ට් 3000ක් මිනිස්සුන්ට පේනවා කියලා තමයි ඇවරේජ්ලි ගණන් කරන්න මැසේජ් ඒ කියන්නේ ඇවරේජ් මැසේජස් වෙන්න පුළුවන් ඇඩ්වර්ටයිස්මන්ට් වෙන්න පුළුවන් ටීවී එකේ හෝ SMS මාකටිං ඊමේල් මාකටිං ඩිජිටල් මාකටිං විදිහට ඔයාලා වෙබ්සයිට් එකට ගිහිල්ලා Facebook එකේදී පාරේ යද්දී ඕන විදිහකට ඇවරේජ්ලි 3000ක් විතර පේනවා කියලා තමයි කියන්නේ ඔයා ගණන් කරලා නැහැ එනකොට මේක ඇවරේජ් ගානක් මේක ටැක්ස් එකක් කියන 3000ක් විතර පේනවා කියලා තමයි කියන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් හරි 19% people skip the TV advertisement 90ක් මිනිස්සු TV advertisement skip කරනවා කියලා කියනවා ඇත්තද ඔව් ඔතනම ඇති ඔයා TV එක බලනවා නම් දැන් ගොඩක් කට්ටිය TV බලනවා අඩු ඇති මෙතන මම හිතන්නේ දැන් ඉන්න කට්ටිය TV බලනකොට ගොඩක් YouTube බලන්නේ ස්කිප් කරනවා TV ads 90ක් විතර ඇත්ත ඒ කතාව ඔයාලා TV බලනවා ගෙදර ප්‍රවෘත්තියක් හරි බලනවා නම් ප්‍රවෘත්ති තියෙන වෙලාවක එකපාරට TV ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ගන්න ගියොත් ඔය ස්කිප් කරලා දාලා වෙන channel එකකට දාලා බලනවා. ඒකනේ ඇත්ත කතාව. මේක තමයි මේ කියන්නේ ලෝකෙම ගත්තත් ඒ විදිහයි. ලංකාවේ තරම් නෙවෙයි 19% people are skip TV ads. ඒක මෙතනද මම කිව්වොත් එහෙම ඇඩ්වර්ටයිස්මන්ට් එකකින් 100ට කියක් විතරද ඒක විශ්වාස කරන්න හරි අපි ඉස්සරහට එක කතා කරමු හරි what's happened now මොකද දැන් වෙන්නේ එතකොට මේ වගේ 3000ක් විතර ඇඩ්වර්ටයිස්මන්ට් දවසකට දකින මිනිහ එතකොට 90ක් විතර ටීවී එක ඇඩ්වර්ටයිස්මන්ට් ස්කිප් කරන එක්කෙනා ඒක බිහෙවියර් එකක් බිහෙවියර් අපි මේ දවසකට 3000ක් විතර දකිනවා ටීවී එකේ ඇඩ් එකම දකිනවා ඒත් ස්කිප් කරනවා ඒ ප්‍රොඩක්ට් එක ගන්න එතකොට එයා පෙළඹෙන්නේ නෑ මොකද එතකොට වෙන්නේ අපි මේ කර මාකටිං කරලා වැඩක් තියනවද ඒක හිතෙන්නේ නැති ඔයාලට what's happened now හිතලා බලන්න මම අර කිව්ව දේ ආයෙත් 3000ක් විතර ඇඩ්වර්ටයිස්මන්ට් දකිනවා 90ක් කට්ටිය ඇඩ්වර්ටයිස්මන්ට් ස්කිප් කරනවා ටීවී එකේ ගියොත් එහෙම ඒකට මාකට් කරලා වැඩක් තියනවද ඔව් මාකට් ඇඩ්වර්ටයිස්මන්ට් වලින් ඇඩ් වලින් විතරක් ඇඩ් එකක් දැකලා විතරක් ටීවී එකේ ඇඩ් එකක් දැකලා විතරක් 114ක් වගේ පිරිසක් තමයි ඔයාගේ ප්‍රොඩක්ට් එකක් ගන්න පෙළඹෙන්නේ
ඒකයි ඇත්ත කතාව. එතකොට ඉතුරු කට්ටිය මොකද කරන්නේ? ඇඩ් එකේ පාට දැක ගමන් ගොඩක් කට්ටිය බඩු ගන්නේ නැහැ කියන එක තමයි කියන්නේ. එතකොට ඉතුරු මිනිස්සු කට්ටිය මොකද කරන්නේ? What people need recommendation. recommendation ඕන මිනිස්සුන්ට. හරි. මම මේක ඉස්සරහට කතා කරන්න recommendation කොහොමද ගන්න කියලා. Facebook එකේ Facebook marketing ඔය ඉගෙන ගද්දි ඔයාලට පුළුවන් කට්ටියක recommendation ගන්න. ඒක ගන්නේ කොහොමද කියලා මම කියන්නම්. මෙතනදි පොඩ්ඩක් මම කියනවා ඔයාලට Facebook page එකක් තියෙනවා මොකක් හරි product එකක් sell කරා නම් product එක sell කරාට පස්සේ ඒ product එක හොඳයිද නරකයිද කියන දේ ඔයාලට Facebook review එකක් customer දෙන්න පුළුවන්. ඒ review එක negative review එකක් වුණත් positive review එකක් වුණත් ඒ review එක Facebook page එකෙන් ඔයාලට delete කරන්න බෑ. ඒ විදිහයි Facebook හදලා තියෙන්නේ page එකක් හදද්දී ගයිඩ්ලයින්ස් වලත් ඔයාලට කියනවා මොකක් හරි ප්‍රොඩක්ට් එකක් සෙල් කරලා ඉවරලා ඒකේ නෙගටිව් ෆීඩ්බැක් එකක් ඔයාලට කස්ටමර් එකෙන් ආවොත් ඒක ඔයාට වෙනස් කරන්න බෑ. හරි. බැරි වෙලා හරි ඒ කස්ටමර් බොරුවට දෙන්න පුළුවන් රිවිව් එක මේක වැරදි කියලා මේක හොඳ නෑ කියන ප්‍රොඩක්ට් එක හොඳ නෑ කියලා. එතකොට ඔයාලට කතා කරලා ඉවරලා ඔයාලට ඒක ඩිලීට් කරන්න බෑ. නමුත් ඔයාට එතන කමෙන්ට් කරලා ඔයාට කියන්න පුළුවන් නැහැ මේක මම මේ විදිහයි කියන එක තේරෙන භාෂාවෙන් ඔයාට කියලා කස්ටමර්ට පැහැදිලි කරලා දෙන්න අනිත් මිනිසුන්ට පැහැදිලි කරලා දෙන්න පුළුවන් මේ නොමග යවන සුළු ප්‍රකාශය. අන්තිමට මම මේ ගැන කතා කරන්නම් කොහොමද මේ සෝෂල් මීඩියා හැන්ඩල් කරන්න කියන එක සම්බන්ධයෙන් පොඩ්ඩක් මම කියන්නම් අන්තිමට. මේක යද්දිත් මෙහෙම කියාගෙන යයි වෙනම මම ප්‍රෝග්‍රෑම් එකක් මම අන්තිමටත් ඒ ගැන කියන්නම්. මේ වගේ දේවලුත් මම නිතරම ඔයාලට කියයි. ඒ දේවලුත් ඔයාලුවේ තියාගන්න මොකක් හරි ෆීඩ්බැක් එකක් આવුත් එහෙම කොහොමද වැඩ කරන්නේ කියලා. එතකොට මිනිස්සුන්ට රෙකමෙන්ඩේෂන් නැතුව මොකුත් බඩුවක් ගැනෙන ප්‍රමාණය ගොඩක් අඩුයි. 78ක් කට්ටිය ඉල්ලන්නේ එතකොට රෙකමෙන්ඩේෂන් එකක් මොකක් හරි භාණ්ඩයක් ගන්න ගියාම. හරි. මේක තමයි පළවෙනි දවස අපි කතා කළා. නැවත අපි කිව්වොත් එහෙම අපි මුලින්ම කතා කළා what is marketing කියලා. ඊට පස්සේ කතා කරා what is digital marketing කියලා. ඊට පස්සේ අපි digital marketing වල කොටසක් තමයි social media marketing කියන දේ ගැන අපි කතා කළා. what is social media කියලා අපි කිව්වා. ඊට පස්සේ ලංකාවේ digital landscape එක ගැන අපි කතා කරා. මෙන්න 4.7ක් තමයි අපේ target එක වෙන්නේ. ඔයාලගේ product එක sell කරන්න පුළුවන් පිළිස ලංකාවේ sell කරනවා නම් international sell කරනවා බලාපොරොත්තු වෙන ඊට වඩා වැඩි. දවසකට අපි කොච්චර විතර ඇඩ්වර්ටයිස්මන්ට් දකින්නවද ඇවරේජ් කියලා අපි බලුවා. ඊට පස්සේ කොච්චර පිරිසක්ද ඇඩ්වර්ටයිස්මන්ට් එක එන්ගේජ් වෙන්නේ මොකද කියලා බලුවා. මේ මිනිස්සුන්ට ඕනේ මොකක් ඔයාලගේ ප්‍රොඩක්ට් එක ගන්න ඕනේ මොනවද කියලා අපි බලුවා. හරි. අද දවසට මම එච්චරයි කතා කරන්නේ. අපි හෙට හම්බෙමු. එහෙනම් good night.